අපිට දැන් රිලැක්ස් එකේ ඉන්න පුළුවන්. හෝම්ලෑන්ඩ් වලින් ඉඩමක් ගත්ත එක මේ අවුරුද්දට අපි ගත්ත හොඳ තීරණයක්. ඒ විතරක්ද? ඉඩමත් එක්ක අපිට අපේ ගෙදර හදන්න ඕනෙනු බිල්ඩින් මැටීරියල්ස්, ෆිටින්ග්ස්, පේන්ට් ඒ හැම දෙයකටම ක්වොලිටි එකකින් වැඩිම බ්‍රෑන්ඩ්ස් වලින් අපිට හොඳ ඩිස්කවුන්ට්ස් ලැබුණා. ඒ විතරක්ද? 100%ක බැංකු පොලිය, අපිට ලැබුණු අනිත් බෙනිෆිට්ස්, ෆ්‍රී ඉන්ෂුරන්ස් කවර් එක, ෆ්‍රී ලීගල් සපෝට්. ඒත් එක්කම අපිට අපේ ගෙදර හදන්න ඕන ප්ලෑන් එකත් හෝම්ලෑන්ඩ්ස් එකෙන් ෆ්‍රී හම්බුණා. හෝම්ලෑන්ඩ්ස් නිසා අපේ හිණ හැබෑ වුණා. රජයේ සෞඛ්‍ය පොලිසිය ඇතුළු ත්‍රිවිධ හමුදා විරුවන් සඳහා සුවිශේෂී වට්ටම් බිම් කොටස් කිහිපයක් මිලදී ගැනීමේදී සුවිශේෂී වට්ටම් සමගින් දෙවන්ත වාසි 20ක් නව වසරේ බිම් කොටස් මිලදී ගන්නා ඔබ වෙනුවෙන් තිලින කරන්නෙමු. වැඩි විස්තර සඳහා අමතන්න 07.33333111.